তো দেন মেকার বাবা নিয়ে যায়, দিলুন নি মনে হয় দাদু ইয়ে ইয়া সাম বলে বা তুই তো মাকে হয়েছে সাম বলে বাতি এখন রে ভাই ইয়ার আড়ি এখন না সাম বলে তিন হারি আইনকার নিকাম পাত্তা হয় কেন নিকাম বাতি তো রাখ কেন সাম বলে কান বে কি না ওকে বা এ পালো স্যার আইলো গিয়া টয়লেটটা একটু গুত নে এত করে আনি করে জানি আমি ইহা পেতে গেলে ভালো ভালো কাপড় উদালি ভালো ভালো কাপড় দাম জানি এখানে উদয় লেঙ্গি হলে বা লাক্কা পাগে না ও টয়লেট টেনো ও এর মধ্যে হেমদাম করেন ও আটে আমাকে দারুয়া আন্ডন কোট মাটি হিঙ্গা কাণ্ডে ইয়ান্ডে হিতানে বেলা বা লানন তা প্রমাণ মাটি হিতলা তিন এবাত মাহাত্য মাট হিঙ্গা কাগে নে মাত্তা বেদিং এ দারুয়াটে ও নামাস করেন দেওয়াল কাণ্ড পণ্ড দেন্ড মাট আস্তেক পেয়েন নেন ইয়ান্ড এ বেলা বলেন মাঠে ইতনে কোটে আন্ডে আস্তেক মাঠে পেয়ে নে হিন্দা মাম গোডাক দুঃখে দুয়া এ দারুয়া গ্যাসপে নি মাত্তাডু হিন্দা মাগে গ্যাসপে নি মাত্তাডু হিন্দা ಅವ್ರ ಒತ್ತಡ ಕಿಯನ್ನಿತ್ ನೆ ಪಾರಿ ತೋಟ ಇದಿ ಅವದಿಲ್ಲ ಹಿಂಗ ಕಾಲ ಒತ್ತಿನ ಜೀವತ್ ಎಂಡ ತರುವ ಇಕ್ಕ ಎಂಡದ್ದೆ ಮಠ ಸ್ಪೇನ್ ಹಿಕ್ಕಮೆಯಿಂದ ಮಠ ಪೊಡಿ ಕಾಲಿಂದ ಎಸ್ಪೇನಿ ದುರುವಲ ಹಿಂದ ತಿಂಗ್ ಮಠ ಇದಾಯ್ ನಮ್ಮ ಮೇವಿನ ತುರು ತಿಂಗ್ ಕಿಸಿಮ ರಸ್ಸ ವಕ್ಕರ ಗಂಡ ರಗಿಯ ವಕ್ಕರ ಗಂಡ ಬೆರಿ ಉನ ತಿಂ ತವಟ ಮೇ ದರುವ ತೆಕ್ಕತ್ ತವ ಇದಿರಿ ರತ್ವ ತಿಂ ಮಠ ಮೇ ಅಸ್ತೆ ಪಿನಿ ಮಡು ಹಿಂದ ಮೇ ಪಡ ಗಮನ ಕಿತಿಂ ಕರ ಗಂಡ ಬೆ ಇದಮೇ ಅದು ಕಲಾವೇ ಅಭಿಮಾನಿ ಲಿಯವಿನ ವಂಚ ಕಥಾವ ವಸಂತ ಹೇಮಹಾಗೆದರ ತೇಜಾನ್ಸಿತ ಹೆಡತಿ ಅಲಂಕಾರ ಹೆಡಗೆನ್ವೀಮಕ್ ಸಮಗೇನ್ ಎಕಿನೆಕ್ರ ವೆನಸ್ ಅಲುತ್ಮ ಅಲುತು ವರ್ಣ ರಟ ವಸಕಿನ್ ತೋರಾ ಗನ್ನಟ ಒಬತ್ ಅದಮುಕುಟ ವದಿಲ್ಲ ಅತುರು ಕಿರಿಯ ಪಾರ ಅರಂಕಲ ಮಾಲಬೇ අයිබුවන් හැමෝටම ඉතින් ඔබට මතක් ඇති ඒ වීඩියෝ අපි මීට පෙර සඳහන් කළා මේ දෑස් අඩුවෙන් පෙනෙන මව සහ පුතා ගැන ඉතින් ඔවුන් වැසිකිළියක් නොමැතිව මේ වන ලැහැබ තමයි පාවිච්චි කළේ ඉතින් අද දවස වන විට අපිට පුළුවන් වෙනවා ඒ අයට වැසිකිළියක් හදලා දෙන්න ඉතින් ඒ කටයුතු සඳහා අපට දායකත්වය ලබා දුන්නේ නිරංජලා පණ්ඩිතරත්න මහත්මිය ඕස්ට්‍රේලියාවේ තමයි ජීවත් වෙන්නේ. ඉතින් නිරංජලා පණ්ඩිතරත්න මහත්මිය මේ සඳහා උපකාර ලබා දෙන එතුමේගේ ආදරණීය දියණිය අමායා කන්දේ ගෙදර දියණියට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් තමයි. ඉතින් අමායා කන්දේ ගෙදර දියණියගේ සියලු අධ්‍යාපන කටයුතු සර්වප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම නිරංජලා පණ්ඩිතරත්න මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනාම කරන කියන සියලු යහපත් කටයුතු සඵල වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේක තමයි එයාගේ හෙට ඉඳලා මේ අයට පුළුවන් මේක පාවිච්චි කරන්න බොහොමත්ම පින් එතුමියට මේ කරපු උදව් උපකාර වෙනුවෙන් නිරංජලා පණ්ඩිතරත්න මහත්මියට බොහොමත්ම පින් ඒ වගේම අමායා කන්දගේ පුංචි පියණියටත් අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා කියලා නැවත නැවතත් ප්‍රාර්ථනා කරනවා ඉතින් ඒ වගේම තමයි පෙන්වන්නට ඕනේ මේ අය වෙනුවෙන් මම ජීවත් වුණේ මේ නිවසේ තමයි. ඔබට පේනවා ඇති මේ ඉඩ කඩක්වත් නැහැ. බුද්ධිය ගත්තෙත් මේකෙමයි. මේ ටික තමයි මේ ඇයිට තියෙන දේවල් ටික මේ මැට් එකක් පරණ මැට් එකක් දාගෙන ඒකෙම නිදාගන්න. මේකටම බද්ධ කරලා පොන්චි නිවසක් හැදෙනවා කියලා ඇති. දැනට මේ තත්ත්වයට වුණා ගන්න තියෙන බිමට සිමෙන්ති ටිකක් දාලා තියෙන්නේ. අර කෑල්ලයි මේකයි එකට එකතු කරලා තමයි නිවසක් විදියට ඉදි කරන්නේ. මෙයාට දැනට තියෙන තැනට වඩා හොඳ තත්ත්වෙන් එකක් ඉදි වෙන්නේ. ඉතින් මේ මවගේ ගිණුම් මංකේ තියෙනවා. අපි ඔබට සඳහන් කරන්න. මේක ලංකා බැංකු මැදවච්චිය නේද බ්‍රාන්ච් එක?
ලංකා බැංකුව මැදවැච්චියේ ශාඛාව නම එන්නේ AAS ආර්යදාස AAS ආර්යදාස AAS කියන්නේ මොකද්ද සම්පූර්ණ නම මොකක්ද වෙන්නේ ආරි අනෝජා සියානි ආර්යදාස අනෝජා සියානි ආර්යදාස තමයි නම එන්නේ ගිනුමගේ තමයි 88යි 32යි 37යි 17 88යි 32යි 37යි 18 ඉතින් මේකට මේ බුක් පාස් බුක් එකක් නැහැ මේ කොලයක් තමයි බැංකුවෙන් දීලා තියෙන්නේ ඇදින මඩවච්චියේ ශාඛා බ්‍රාන්ච් එකේ සීල් එක මේ මවට හිමි ගිනුම් මංකේට ඔබට පුළුවන් නම් මේ ඇගෙන වහලේ වැඩ කටයුතු කරගන්න ඒ වගේම මේ ජනෙල් ලුලුවහු ටික දාලා ඔබට පේන අර එහා පැත්තේ කැලලත් මිනිවස විදිහට මේ බිත්ති ටික උස්ස ගන්න අවශ්‍යයි ඉතින් ඒ ටික කරගන්න උපකාරයක් කරන්නට කියලා අපි ඔබෙන් ගෞරවයෙන් ඉල්ලනවා මොකද මේ මවට කුංචි දුරක් විතරයි ඇස් පේන්නේ මේ දරුවට තමයි ඔබට පේන එක ලොකු දුරක් පේන්නේ නැහැ ඒ නිසා ඔබට කරන්නට හැකි උපකාරයක් වෙනවා ලබා දෙන්න කියලා අපි ගෞරවයෙන් ඉල්ලනවා ඉතින් කුංචි බඩමුට්ටු තියාගන්නවත් තැනක් නැහැ මේ හාල් ටිකයි පොල් ටිකයි තියාගෙන තියෙනුත් නැතන තමයි මේක තමයි ඔය අපි හාගන්නේ පොඩි මඩුවක ඉතින් මේකටම මේ පැත්තෙන් පොඩි කුස්සියකුත් හදාගන්න තියනවා නම් හොඳයි කියලා තමයි මේ මාව කියන්නේ. ඔබට පුළුවන් නම් ඒ උපකාරය ලබා දෙන්න කවුරු හරි ඉන්නවනම් කතා කරන්න කියලා මම ගෞරවයෙන් ඉල්ලනවා. ඉතින් බොහොමත්ම ස්තුතියි නැවතත් මතක් කරනවා මේ වැසිකිළිය. මේ විදිහට තමයි තියෙන්නේ නිරංජලා පණ්ඩිතරත්න මහත්මිය නැවත නැවතත් මතක් කරනවා බොහොමත්ම පින් මේ කරපු උපකාරවලට ඉතින් මේ මව වෙනුවෙන් උපකාරයක් කරන්නට කියලා අපි නැවතත් ගෞරවයෙන් ඉල්ලනවා බොහොමත්ම ස්තුතියි හැමෝටම පෙරුවන් සරණයි හරි අනෝජා සියානි ආර්යදාස මට මේ වෙන මේ වයසක් වෙනතුරු ටොයිලට් එකක්වත් යන්න තිබුණේ නැහැ කැලේ වලවල් කප කප වැසිගිලි ගියේ ඉතින් මේ නිරංජලා මහත්මියට ගොඩක් පින් සිද්ධ වෙනවා ගොඩක් ස්තුතියි මේ කරපු උදව්වට ඒ මහත්මියට ගොඩක් ස්තුතියි මට දැන් මේ කරගන්න ඕන වෙලා තියෙන්නේ මහත්මිය මේ ගේ දැන් වැඩ කටයුතු කරලා ඉවරයි දැන් මේ ගේ කපරාදු කරගන්නයි මේ වහල ගහ ගන්නයි මේ පොඩි කුස්සි කෑල්ලක් හදා ගන්නයි තමයි දැන් මහත්මිය අඩුපාඩු වෙලා තියෙන්නේ මේ පහත තියෙන ගේ තව ටිකක් මේ ගානට උස්සලා මේ ඒ වැඩ ටික කරගන්නයි තමයි මට මහත්මිය උට උදව්වක් කරලා දෙන්න පුළුවන් නම් මේ ගොඩක් පින් සිද්ධ වෙනවා ඒ වැඩ කටයුතු ටික කරලා දෙන්න පුළුවන් නම් තමයි මේ කණ්ඩ බොණ්ඩ නැතුව මේ සොයරලා මේ කරපු උදව්වෙන් තමයි ඔය බඩුමුට්ටු ටිකක්වත් ගෙනල්ලා කන්නේ මේ වෙන ඉතින් වැඩක් කුලි වැඩක්වත් නැහැ මේ දවස්වල මේ වැඩ ගෙදර වැඩවලට මහත්යත් ඉන්න හින්දා කණ්ඩ බොණ්ඩත් නැහැ ඉතින් බොහොම මේ දුකසේ තමයි ලොලුවක් එහෙම ගෙනල්ලා ඔය කෑම ටිකක් කන්නේ සේසර්ලටත් ගොඩක් පින් සිද්ධ වෙනවා උදව් කරපු කට්ටියට ගොඩක් පින් සිද්ධ වෙනවා බොහොම ස්තුතියි තව දුරටත් මගේ මේ ගේ වැඩ කටයුතු ටික කරගන්න මේ කුස්සි කැල්ලක් එහෙම හදාගන්න මේ පුළුවන් නම් ගොඩක් පින් සිද්ධ වෙනවා උදව්වක් කරලා දෙන්න නැත්තම් සර් අපිට ඉන්න තැනක් හිට වෙනවනේ. ඔව් ඒක තමයි. දැන් මේකත් මේ වහලේ ගලවලා මේ බිත්ති කෑලි ටික බැඳලා ඔයාලට ඉන්න තැනක් නැහැ. මොකද සේවස්සත් සර් හරියට. ඕනේ. ඒක තමයි තමා කරන්නේ. අර ඒ වහලේ ඉවර කළා කොහොම හරි ඒක ඉන්න අතර තමයි මේ බිත්ති මේකේ වහලා මේක සර් ඉතින් දවස් තුන හතරක්. එතකොට මේකෙන් දොරක් අතනින් එනවා නේද? අර තමයි සර් ප්‍රධාන දොර මෙතනින් මේක වහනවා කිව්වා. එතකොට අරක ඇතුලෙන් එන්න දොරක්. එතනින් ඇතුලෙන් එන්න දොරක් හදන්නම් කිව්වා. ආ එතනින් බිත්ති කඩලා හදා ගන්න ඕනේ. බලන්න පොඩ බාස් එක්කම යන පීක් කොච්චරක් යනවාද ලින්ක් කොච්චරක්. මේ වැඩ කරන බාස් නම් දන්නේ නැහැ කිව්වා සර්. වෙන කෙනෙක්. අඩු බාස් කෙනෙක් කියන්නේ එයා දන්නේ නැහැ. එක්කන් ඇවිල්ලා කිය මේ මනලාද කියන්නම් කිව්වා. ඒක බල්ල පොඩ මට කියනවා. අපේ මේ තාත්තගේ කුල්ලු සර්.
Ini suara.